ආයිබෝවන් සුබ දවසක් ගැමිරස YouTube channel එකත් සමග එකතු වෙලා ඉන්න අපේ යාළුවෝ හැමදෙනාටම අද අපි ඔයාලට ගෙනල්ලා තියෙනවා ලේසියෙන්ම හදාගන්න පුළුවන් කහ පේස්ට් එක හදාගන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් දැන් සාමාන්‍යයෙන් කහ කුඩු ගණන් එකේ අපි බැලුවා මේ වත්තෙන් ගලවගත්ත කහ ටික තියෙනවා. ඒකෙන් කොටසක් අරගෙන කහ පේස්ට් එකක් හදලා මේක ෆ්‍රිජ් එකේ දාලා කාලයක් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි ලේසියෙන්ම හදන විදිය ඔයාලට කියලා දෙනවා. මේ වගේ බෝතලයකට අපි මේක දාගත්තා. මේ තියෙන්නේ ඊටාම පිරිසුදුට හදාගත්ත කිසිම වසවිසක් කලවම් කරලා නැතුව අපි හදපු කහ පේස්ට් එක. ඔයාලට අද අපි කියලා දෙනවා. එකතු වෙලා ඉන්න ගැමිරස YouTube channel එකත් එක්ක අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි මේකේ තියෙන මේ පස් ටික අයින් කරගමු. අයින් කරගෙන මේකේ මේ වැලි නැති වෙන්න හොඳට හොද ගන්න ඕන. මේ පස් මඩ හිම තියෙනවනේ මේවා ඔක්කොම අයින් වෙන්න හොද ගන්න ඕන. අපි තඹපු හිමාලයෙන් තඹගත්ත කහ ටික හොඳට නිවෙන්න තිබ්බා. නිවෙන්න තියලා අපි මේ වගේ පෙති වලට කපා ගන්නවා. මේක කහ කුඩු බවට පත් කරගන්න වේල ගන්න ඉක්මනට ලේසි නිසා අපි මේ කහ ක්‍රීම් එක හදන්න මේ තියෙන්නේ. දැන් මේක මේ ඔයාලට පුළුවන් නම් මේ උඩ පොත්ත පුළුවන් නම් පොඩ්ඩක් අයින් කරගන්න. මේ තියෙන්නේ මේකට තනිකර කහ තමයි තියෙන්නේ. මේ පොතු කැල්ල අයින් කරාම මේක මෙහෙමම දෙකට තුනට කපලා හරි මෙහෙම බෙන්ඩරේට දාගන්න තියෙන්නේ. බෙන්ඩර් කප් එකට අපි මේක මෙහෙම කපලා අපි හදාගත්ත කහ පේස්ට් එක තමයි මේ තියෙන්නේ. හොඳට බෙන්ඩර් කරලා තියෙන තුනියටම. දැන් අපි මේ කහ එක අපි බෝතල් කරලා තියෙනවා. මේක සීතකරණේ දාලා තියන්න. සීතකරණේ දාලා තමයි මේක පාවිච්චි කරන්න ඕන. මේක කාලයක් පාවිච්චි කරගන්න පුළුවන්. සීතකරණේ දාලා තියාගන්න.